කොළඹ අහස අද හරිම ලස්සනයි. ඉර බැහැගෙන යන වෙලාවට අහස තැඹිලි පාට වෙලා ඒක මුහුදු හුළඟත් එක්ක එකතු වුණාම දැනෙන ෆීලින් එක මාරම සැහැල්ලුයි. මම ඔෆිස් එකේ වීදුරු ජනේලෙන් එළිය බලන් හිටියේ. අද දවසම තිබ්බ ස්ට්‍රෙස් එක ටිකක් අඩු කරගන්න හිතාගෙන. වෙලාව හවස 6:30ට විතර ඇති. කම්පියුටර් එක ෂට් ඩවුන් කරලා බෑග් එකත් අරගෙන මම ලිෆ්ට් එක දිහාට ඇවිදගෙන ගියේ හිතේ තිබ්බ නොඉවසිලිමත්කම නිසාමයි. අද මට විශේෂ දවසක්. මොකද අද මම හවස ගත කරන්න යන්නේ මගේ ජීවිතේ මම ආසම කරන කොල්ලො දෙන්නා එක්ක. ලිෆ්ට් එකෙන් පහළට බසිද්දි මම හෑන්ඩ් බෑග් එකේ තිබ්බ පොඩි කණ්ණාඩිය අරගෙන ලිප්ස්ටික් ටිකක් ගාගත්තා. කොණ්ඩෙත් පොඩ්ඩක් හදාගෙන ලොබියෙන් එළියට බසිද්දි රයන්ගේ කාර් එක පෝටිකෝ එක ඉස්සරහා නතර කරලා තිබුණා. කාර් එක දැක්ක ගමන් මගේ මූණට හිනාවක් ආවා. රයන් විතරක් නෙවෙයි ෂෙහානුත් එතන ඇති කියලා මම දන්නවා. මම කාර් එකේ ඉස්සරහ දොර අයිනකොටම දැක්කේ ඩ්‍රයිවිං සීට් එකේ හිටපු රයන්ගේ දඟකාර හිනාව. එයා කවදත් වගේ අදත් ස්මාර්ට්. නිල් පාට ෂර්ට් එකේ අත් දෙක නමලා අතේ තියෙන ටැටූ එක පේන විදියට ස්ටියරින් වීල් එක අල්ලන් හිටියා. එයාගේ එහා පැත්තේ සීට් එකේ ෂෙහාන් හිටියේ නෑ. මම පුදුම වෙලා වටපිට බලද්දි එක පාරටම පිටුපස්ස සීට් එකේ කවුදෝ මගේ ඇස් දෙක වැහුවා. කවුද කියන්න බලන්න. ඒ ගැඹුරු කටහඬ ඒක ෂෙහාන්ගේ. මම හිනා වෙලා එයාගේ අත අයින් කළා. ෂෙහාන් පිටුපස සීට් එකේ මැදට වෙලා මාව බලාපොරොත්තුවෙන් ඉන්නවා. එයා අද ඇඳලා හිටියේ කළු පාට ටී-ෂර්ට් එකක්. රයන්ගේ දඟකාරකමට වඩා ෂෙහාන්ගේ තියෙන්නේ තැන්පත් ඒත් හරිම ආකර්ෂණීය පෙනුමක්. මම හිතුවේ ඔයා නෑ කියලා. මම කාර් එකට නගින ගමන් කිව්වා. එහෙම වෙන්නේ නෑනේ අම්මා. අද අපි තුන්දෙනාටම නිවාඩු පාඩුවේ ඉන්න පුළුවන් දවසක් නේ. ඔයාව මඟ අරින්න අපි කැමති නෑ. රයන් මගේ අතින් අල්ලගෙන එයාගේ පැත්තට ඇදලා මගේ කම්මුරට පොඩි කිස් එකක් දුන්නා. හරි හරි දැන් යමු. මට හොඳටම බඩගිනි. මම සීට් බෙල්ට් එක දාගන්න ගමන් කිව්වා. රයන් කාර් එක ස්ටාර්ට් කරා. කාර් එක ඇතුලේ තිබ්බේ සිසිල් බවක් වගේම ලාවට ඇහෙන ඉංග්‍රීසි සින්දුවක රිද්මයක්. කොළඹ ට්‍රැෆික් එක ටිකක් වැඩි වුණත් ඒක අපිට ප්‍රශ්නයක් වුණේ නෑ. ඒ වෙලාව තමයි අපි තුන්දෙනාටම නිදහසේ කතා කරන්න ලැබෙන හොඳම වෙලාව. අද කොහෙද යන්නේ? මම ඇහුවා. අපි හිතුවා අර අලුතෙන් ඕපන් කරපු රූෆ්ටොප් එකට යන්න. එතන විව් එක මරු, අනික සෙනඟත් අඩුයි. ෂෙහාන් පිටිපස්සේ ඉඳන් මගේ පුටුවට හේත්තු වෙලා මගේ කර වටේ අතක් දාගත්තා. එයාගේ ඇඟිලි මගේ උරහිස දිගේ යද්දි මට දැනුනේ පුදුම සනීපයක්. දවසම ඔෆිස් එකේ පුටුවට වෙලා හිටපු මහන්සිය හෝදගෙන යනවා වගේ. අපි තුන්දෙනාගේ මේ සම්බන්ධය ගැන පිට මිනිස්සු මොනවා හිතුවත් අපිට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. රයන් කියන්නේ ගින්දර වගේ චරිතයක්. එයා එක්ක ඉද්දි ජීවිතේ හරිම ෆන්. ෂෙහාන් කියන්නේ වතුර වගේ. එයා මාව නිවනවා. මේ දෙන්නම එකට ඉද්දි මට දැනෙන්නේ මම සම්පූර්ණ වෙලා වගේ. එක්කෙනෙක්ව තෝරගන්න ඕන නෑ කියන එක මට ලොකු නිදහසක්.. අපි රූෆ්ටොප් බාර් එකට යද්දි රෑ වෙලා. නගරේ විදුලි එළි හරියට අහසේ තරු බිමට බැහැලා වගේ දිලිසෙනවා. කුලකට හරිම සනීපයි. මූද පැත්තෙන් එන හුළඟ නිසා කොණ්ඩේ අවුල් වුණත් මම ඒකට ආසයි. අපි තුන්දෙනා කොනක තිබ්බ මේසයක් තෝරගත්තා. එතනින් මුළු කොළඹම පේනවා. වේටර් ඇවිත් අපේ ඕඩර් එක ගත්තා. රයන් එයාට පුරුදු විදියට විහිළුවක් කරලා වේටර්වත් හිනැස්සුවා. ෂෙහාන් මගේ දිහාම බලාගෙන හිටියා. ඔයා අද හරි ලස්සනයි අමා. ෂෙහාන් මගේ අතක් අරගෙන එයාගේ අත් දෙක මැද්දේ තියාගත්තා. ඔව්, ඒ වුණාට අද මූණ ටිකක් මහන්සි පාටයි. බොස් අදත් වද දුන්නද? රයන් අනිත් පැත්තෙන් අහන ගමන් මගේ කොණ්ඩේ කන පිටිපස්සට කළා. ටිකක් විතර. ඒත් දැන් ඒ ඔක්කොම හරි. ඔයාලා දෙන්නව දැක්කම මගේ ස්ට්‍රෙස් ඔක්කොම යනවා. මම දෙන්නා දිහාම බලලා හිනා වුණා. අපේ බීම වීදුරු මේසෙට ආවා. වටේ තිබ්බ අඳුරු එළියයි බෑන්ඩ් එකේ සින්දුයි එක්ක මට දැනුනේ මම වෙනම ලෝකෙක ඉන්නවා වගේ. රයන් මගේ වම් පැත්තේ පුටුවේ හිටියා. ෂෙහාන් දකුණු පැත්තේ. අපි තුන්දෙනා එකිනෙකාට කිට්ටු වෙලා හිටියේ. වටේ මේසවල ඉන්න කපල්ස් අපි දිහා බලනවා මට තේරුණා. සමහරු පුදුමයෙන් බලනවා. සමහරු ඊර්ෂ්‍යාවෙන් වගේ බලනවා. කෙල්ලෙක් ලස්සන කොල්ලෝ දෙන්නෙක් මැද්දේ ඉන්නකොට කාටද බලන්න හිතෙන්නේ නැත්තේ? ඒත් මට ඒ බැල්මවල් වලින් ලැබුණේ අමුතුම ගැම්මක්. අම්මා මතකද අපි ගිය සතියේ බීච් ගිය දවස? රයන් එක පාරටම ඇහුවා. අපෝ ඔව්, ඔයා මාව වතුරට දාපු හැටි නම් මට කවදාවත් අමතක වෙන්නේ නෑ. මම බොරු තරහක් මවාගෙන කිව්වා. ඒ වුණාට ඊට පස්සේ අපි වැල්ලේ වාඩි වෙලා හිටපු වෙලාව කොච්චර ලස්සනද? ෂෙහාන් මුදු විදියට කිව්වා. මට ඕන හැමදාම අපි මේ වගේ සතුටින් ඉන්න. ප්‍රශ්න මොනවා ආවත් අපි තුන්දෙනා එකට ඉන්න තාක්කල් මට ඒ ඇති. ෂෙහාන්ගේ ඒ වචන මගේ හිතට තදින්ම වැදුනා. රයන් ෂොට් එකක් දාගෙන වීදුරුව මේසෙන් තිබ්බා. සිරාවටම බං මට අම්මා නැතුවත් බෑ. උඹ නැතුවත් බෑ. අපි තුන්දෙනාම එකට සෙට් වුණාම තමයි ඒකේ නියම වයිබ් එක එන්නේ. මම රයන්ගේ අතට මගේ අත තිබ්බා. මාත් එහෙමයි. ඔයාලා දෙන්න මට දෙන ආදරේ ආරක්ෂාව මට වෙන කොහෙන්වත් ලැබෙන්නේ නෑ. රයන් මාව හිනස්සනවා. මාව ඇක්ටිව් කරනවා. ෂෙහාන් මාව තේරුම් ගන්නවා. මාව බලා ගන්නවා. මට මේ දෙකම ඕනේ. අපි ටික වෙලාවක් යනකන් කතා කර කර හිනා වෙවී හිටියා. රයන් එයාගේ ඔෆිස් එකේ වෙච්ච පිස්සු වැඩ කියද්දි අපි බඩ අල්ලගෙන හිනා වුණා. ෂෙහාන් එයාගේ අලුත් බිස්නස් ප්ලෑන් ගැන කියද්දි අපි උනන්දුවෙන් අහගෙන හිටියා. මේ වෙලාවේ මට දැනුනේ මම රැජිනක් වගේ. මගේ වචනයක් පහසා අහගෙන ඉන්න මගේ පොඩි වෙනසක් පවා තේරුම් ගන්න පිරිමි දෙන්නෙක් මගේ ළඟ ඉන්නවා. ටික වෙලාවකින් හුළඟ ටිකක් සැර වුණා. මට පොඩි සීතලක් දැනුණා. මම පොඩ්ඩක් ගැහෙද්දි ෂෙහාන් ඉක්මනට එයාගේ ජැකට් එක ගලවලා මගේ කර වටේ දැම්මා. ජැකට් එකේ තිබ්බ එයාගේ සුවඳට මම ආසයි. ඒ වෙලාවෙම රයන් මගේ අනිත් අතින් අල්ලගෙන එයාගේ උණුසුම මට දුන්නා. දැන් රෑ වෙලා යමුද? රයන් ඇහුවා. එයාගේ ඇස්වල තිබුණේ වෙනස්ම දිලිසීමක්. ඒ බැල්ම. මම හොඳට අඳුරනවා. කොහෙටද? මම දන්නවා වුණත් ඇහුවා. අපේ ප්ලේස් එකට යමු. අද රෑ අපි ෆිල්ම් එකක් බලමු. නැත්නම් නිකන් කතා කර කර ඉමු. මට ඕන ඔයාලා දෙන්නත් එක්ක තව ටිකක් ළඟින් ඉන්න. ෂෙහාන් මගේ කනට කරලා රහසින් වගේ කිව්වා. අපි බිල ගෙවලා එළියට ආවා. ආයෙත් කාර් එකට නගිද්දි මට දැනුනේ පුදුම සැපක්. ඒක සල්ලි වලට ගන්න පුළුවන් සැපක් නෙවෙයි. හිතට දැනෙන පිරුණුකම. කාර් එක පාරට දාලා නගරේ ලයිට් එලි පහු කරගෙන අපි ෂෙහාන්ගේ ඇපාර්ට්මන්ට් එක පැත්තට ගියා. ඇපාර්ට්මන්ට් එකට ගියාම රයන් ඉක්මනටම සාලේ ලයිට් ඩිම් කළා. ෂෙහාන් වයින් බෝතලයක් අරගෙන ආවා. අපි තුන්දෙනාම ලොකු සෝෆා එකේ වාඩි වුණා. මම හිටියේ මැද. මගේ වම් පැත්තේ රයන්, දකුණු පැත්තේ ෂෙහාන්. රයන් ටීවී එකේ මියුසික් චැනල් එකක් දැම්මා. සින්දු යන අතරේ රයන් මගේ උරහිසට ඔළුව තියාගත්තා. අම්මා, ඔයා දන්නවද ඔයා හරිම වාසනාවන්ත කෙල්ලෙක් කියලා? රයන් ඇහුවා. ඇයි ඒ? මම රයන්ගේ කොණ්ඩේ අවුස්සන ගමන් ඇහුවා. ඇයි ඉතින් කොළඹ ඉන්න හැන්දිම කොල්ලො දෙන්නෙක් ඔයාගෙනේ. රයන් කියද්දි ෂෙහානුත් හිනා වුණා. ඔව්, ඒ වගේම ඔයාලත් වාසනාවන්තයි. මොකද මම වගේ කෙල්ලෙක් ඔයාලට ඉන්නවා. මම ආඩම්බරෙන් කිව්වා. ෂෙහාන් මගේ පැත්තට හැරිලා මගේ මූණ දිහා ටික වෙලාවක් බලාගෙන හිටියා. ඇත්තටම අම්මා, ඔයා අපේ ජීවිතේට ආවට පස්සේ තමයි අපි දෙන්නගෙත් යාළුකම තවත් වැඩි වුණේ. ඔයා අපිව එකතු කරන බැම්ම වගේ. ඒ වෙලාවේ මට දැනුණු හැඟීම වචන කරන්න බෑ. ආදරේ කියන්නේ අයිති කර ගැනීමම නෙවෙයි, බෙදා ගැනීම කියලා මට හිතුණා. රයන් මගේ බෙල්ල ළඟට පාත් වෙලා පොඩි හාදුවක් තිබ්බා. ෂෙහාන් මගේ ඇඟිලි එක්ක සෙල්ලම් කරන ගමන් මගේ අත ඉම්බා. එයාලා දෙන්නගෙම ආදරේ එකපාර මට ලැබෙද්දි මගේ ඇඟ හිරිවැටිලා ගියා. අද රෑ නිදාගන්නේ නෑ අපි, රයන් කොඳුරලා කිව්වා. ඔව්, හෙට නිවාඩුනේ. අද රෑ අපි සතුටින් ඉමු. ෂෙහාන් එකඟ වුණා. මම සෝෆා එකේ පිටිපස්සට හේත්තු වෙලා ඇස් පියාගත්තා. නගරේ සද්දෙ දැන් ඇහෙන්නේ නෑ. ඇහෙන්නේ කාමරේ ඇතුලේ තියෙන හීන් මියුසික් එකයි මගේ හදවතේ සද්දෙයි විතරයි. රයන්ගේ දඟකාරකමයි ෂෙහාන්ගේ ආදරණීය රැකවරණයයි මැද්දේ මම අතරමං වෙලා වගේ. ඒත් ඒ අතරමං වීම ඇතුලේ මම මාවම හොයාගෙන තිබුණා. මේක තමයි මගේ ලෝකය. සම්මතයෙන් පිට වුණත් මේක ඇතුලේ තියෙන සැනසීම, සතුට සහ ආදරේ මට වෙන කොහෙන්වත් හොයාගන්න බැරි තරම් වටිනවා. මේ රැය දිගයි, ඒ වගේම සුන්දරයි කියලා මම දැනගෙන හිටියා. මේ වගේ කතා කියවන්න කැමති අය අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න..